ආයුබෝවන් අපේ ගෙදර cooking YouTube channel එකට අදත් ඔයගලන්ව ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අද ඔයගොල්ලොත් එක්ක ලේසියෙන්ම හදන්න යන්නේ රුලන් වලින් බිස්කට් එකක්. මේ බිස්කට් එක හදන්න හරිම ලේසි. එහෙනම් අපි බලමු මේ බිස්කට් එක හදන්න මොනවද අපිට ඕන කරන්න කියලා. අපි මේ රුලන් බිස්කට් එක හදන්න ඕන කරන ද්‍රව්‍යයන් වල ප්‍රමාණයන් මම මේ වීඩියෝ එකට යටින් දාලා තියෙනවා බලන්න. අපිට රුලන් ඕන කරනවා සීනි, බිත්තරයක්, කිරිපිටි, ඒ වගේම මේක බෙද ගන්න අපිට පොල් තෙල් ඕන කරනවා. එහෙනම් අපි බලමු මේ රුලන් බිස්කට් එක හදන්නේ කොහොමද කියලා. මේ තමයි අපි හදාගත්ත රුලන් බිස්කට් එක. හරිම පහසුවෙන් හදන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ රුලන් බිස්කට් එක හදන්න හදලා රස බලන්න අනිවාර්යයෙන්ම අපිට කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell icon එකත් click කරන්න. එහෙනම් මේ වගේ රසවත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හමු වෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.